එන්න ඇතුළට. අයිබෝවන් කොහොමද ඔයාලට මේ උත්සව කාලේ? ඔන්න අද අපිත් එක්ක අමුත් එක්ක ඉන්නවා විශේෂ සාකච්ඡාවකට. එන්න නත්තල්සී මෙතනින් වාඩි වෙන්න. හම්මා අයිබෝවන්. අයිබෝවන් කොහොමද මේ ටිකේ? ගොඩක් වැඩ ඇති මං හිතන්නේ. මේ දවස්වල ඉතින් වැඩියෙන්ම කරන්නේ තෑගි ගන්න යන එක. තව ටික දවසකින් තෑගි බෙදන්නත් යන්න තියෙනවනේ. කරත්තේ නම් තාම ගරාජ් එකේ පොඩි මොඩිෆිකේෂන් වගේකුත් කරනවා. නත්තල්සියට ටිකක් ටයර්ඩ් පාටයි. ෆිට් එකේ ඉන්න එපැයි. දන්නේ නැද්ද ඉතින් මේ දවස්වල කැවෙනවා පෙවෙනවා වැඩිනේ. ඉන්නකෝ මම හොඳ පාඩමක් කියලා දෙන්න. මේක ඇත්තටම යහපාඩමක්. අපි අද හදන්න යන්නේ යහපෝෂ බ්‍රෝදර්. යහපෝෂයක උත්සව කාලටත් ගැලපෙන අපේ ෆිට් එකටත් ගැලපෙන කෑම රෙසිපීස් හදලා Maliban යහපෝෂ ෆිට් සීසන් රෙසිපි චැලෙන්ජ් එකට එවන්න. රෙසිපිය වෙන මුල්ම 20 දෙනාට ඒප්‍රන් 20ක්. ඒ වගේම තමයි තෝරගත්ත හොඳම රෙසිපි 10 වෙනුවෙන් non stick cooking set 10කුත් ක්ලාසික් කරලා තියෙනවා. Maliban යහපෝෂ ෆිට් සීසන් රෙසිපි චැලෙන්ජ් එකට රෙසිපීස් යවන්න.